අපි දන්නවා යාපනයේ ජනතාවත් යුද්ධයට කලින් බොහොම සුව පහසු ලෙස ගෞරවනීය ලෙස ජීවත් වුණා. නමුත් යුද්ධයත් එක්ක මේ අයට Tamanගේ ගම්බිම් අතහැරලා දාලා අවතන් කඳවුරු වල ජීවත් වෙන්න සිද්ධ වුණා. නමුත් දැන් ආපහු යුද්ධය අවසන් වුණාට පස්සේ ඔවුන් Tamanගේ ගම්බිම් වලට පැමිණෙනවා. මාංචෝලේ ඒ විදිහට යලි ජනාවාස වෙන ගමක්. වර්ෂ 1981 දී ආදර්ශ ගම්මානයක් ලෙස නිර්මාණය කෙරුණු මාංචෝලේ ගම්මානය මඩකලපුව දිස්ත්‍රික්කයේ ඕටමාවඩි උතුරු කෝරළේ පත්තු ප්‍රාදේශීය සභාවට අයත් ගම්මානයක්. යුද වකවානුව තුල මාංචෝලේ ගම්මානය ඍජුවම පීඩාවට පත් වූ ගම්මානයක් වූ බැවින් ගම්වැසියන් වර්ෂ 1990 දී තම ගම්බිම් අතහැර ගියා. යුද්ධය නිමා වී සාමය ස්ථාපිත වී ඇති මේ මොහොතේ මාංචෝලේ වැසියන් නැවතත් තම වාසභූමියට පැමිණ සිටිනවා. 1990ஆம் ஆண்டு ஏற்பட்ட யுத்தம் மற்றும் இனக்கலவரங்களினால் முற்றுமுழுதாக இந்த கிராமத்து மக்கள் இந்த கிராமத்தை விட்டு அயல் கிராமங்களுக்கும் அயல் மாவட்டங்களுக்கும் அகதிகளாக முகாம்களிலும் வீடுகளிலும் ஏனைய இடங்களிலுமே அகதிகளாக வாழ்ந்தார்கள். මේ ගම්මානය අතහැර යාමට පෙර මාංචෝලේ ප්‍රදේශයේ පවුල් දහසකට අයත් පිරිසක් ජීවත් වූ අතර වත්මන වන විට ඉන් බහුතරයක් නැවත පදිංචි වී සිටිනවා. தற்போதும் கிட்டத்தட்ட 100-150க்கு மேற்பட்ட குடும்பங்கள் மீள குடியேற முடியாத நிலையிலே இன்று வரை உறவினர் நண்பர்கள் வீடுகளில் இருந்து கொண்டிருக்கின்றார்கள். ஏனைய மக்கள் உடைந்த வீடுகளை செய்து திருத்திக் கொண்டும் அல்லது ஏனைய குடில்களை அமைத்துக் கொண்டும் அல்லது நிறுவனங்களூடாக உதவிகளை பெற்று வீடுகளை அமைத்துக் கொண்டும் குடியேறி இருக்கின்றார்கள். මේ වන විට මාංචෝලේ ගම්මානයේ කෙමෙන් කෙමෙන් දියුණුව කරා ගමන් කරමින් සිටිනවා. ඉදිවෙමින් පවතින නිවාස ව්‍යාපෘති මාර්ග හා කාණු පද්ධති ඉන් ප්‍රධානයි. පාසල්, රෝහල්, පල්ලි, ළමා උද්‍යාන, පෙර පාසල් සහ රැකියා ස්ථාන ආදියද ඉදිකිරීමට නියමිතව පවතින අතර ඊට අමතරව මාංචෝලේ ප්‍රදේශයට අත්‍යවශ්‍ය තවත් යටිතල පහසුකම් තිබෙන බව ප්‍රදේශවාසීන් පවසනවා. நாங்கள் 90ஆம் ஆண்டு வன்சேரியில் நாங்கள் பாதிக்கப்பட்டு வெளியூருக்கு போய் நாங்கள் மீள குடியேறி நாங்கள் வந்திருக்கோம். யுத்தம் முடிஞ்சது பிறகு மீள குடியேறி நாங்கள் வந்திருக்கோம். பல கட்டிடமெல்லாம் கட்டுப்பட்டிருக்கு. ஆனால் எங்களுக்கு குடிக்க தண்ணியும் இல்லை, இருக்க இடமும் இல்லை. அந்த வாசையில் நாங்கள் இருந்து கொண்டிருக்கோம். இந்த கிராமம் அடிப்படை வசதிகளை பொறுத்த வகையில் கோலைப்பற்று பற்றி மேற்கு பிரதேச செயலாளர் பிரிவிலே மிக பின்தங்கிய ஒரு கிராமமாக நாங்கள் குறிப்பிடலாம். ஏனெனில் கடந்த கால சுமார் 30 வருடமாக இந்த நாட்டிலே நிலவி வந்த பயங்கரவாத பிரச்சனையின் போது மாஞ்சோலை போன்ற எல்லை கிராமங்கள் மிகவும் பாதிக்கப்பட்டு வந்தன. தற்போது இப்பிரதேசத்திலே சில மீளல் எழுச்சி நடவடிக்கைகள் முன்னெடுக்கப்பட்டு வருகின்றன. அதற்கு சென்ற காலங்களிலே உள்ளூராட்சி சபைகளிலே பிரதிநிதிகளாக தெரிவு செய்யப்பட்ட சில உறுப்பினர்களும் காரணமாக இருக்கின்றார்கள். යුද්ධයේ අවසානයත් සමග තවත් එක් මායිම් ගම්මානයක් සංවර්ධනය කරා ගමන් කරවීම වෙනුවෙන් රජය ගන්නා උත්සාහය පැසසිය යුත්තක්. මාංචෝලේ වැනි යුද්ධයෙන් පීඩාවට පත් වූ තවත් ගම්මාන 100,000 ගණනක් මේ ප්‍රදේශවල තියෙනවා. ප්‍රාදේශීය මට්ටමේ සිටින දේශපාලකයන් ඒ පිළිබඳවත් අවධානය යොමු කර ඔවුන්ගේ අවශ්‍යතා සපුරා දීමට මැදිහත් වන්නේ නම් අවතන් වූවන්ගේ ගැටලු විසඳීමට රජය ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලට මහත් පිටුවහලක් වනු ඇති.